සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා මාධව ටෙක් ටිප්ස් YouTube channel එකට. අද ගොඩක් ඉන්ටරෙස්ටිං එපිසෝඩ් එකක් අරන් ඇවිත් තියෙනවා. ඔයා Windows 8 use කරපු කෙනෙක් වෙන්න ඇති. හැබැයි මම මේ වීඩියෝ එකෙන් එක්ස්පීරියන්ස් කරන්නේ Windows 8 2022 දී කොහොමද කියලා. ගොඩක් ඉන්ටරෙස්ටිං දේවල් වීඩියෝ එකේ තියෙනවා. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව අවසාන වෙනකම බලන්න. වීඩියෝ එකෙන් එකතු වෙන මම මාධව සේනානායක. මුලින්ම ස්ටාර්ට් මෙනු එකකින් පටන් ගමු. මවුස් වීල් එක ස්ක්‍රෝල් ඩවුන් කරාම මෙනු එකේ ඇප්ස් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩවුන් ඇරෝ කී එක ක්ලික් කරාම ඇප්ස් ඔක්කොම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙන සර්ච් අයිකන් එක ක්ලික් කරාම PC එකේ තියෙන දෙයක් වගේම ඉන්ටර්නෙට් එකේ තියෙන දෙයක් උනත් පහසුවෙන්ම සර්ච් කරගන්න පුළුවන්. ඩිෆෝල්ට් වෙබ් බ්‍රවුසර් එකෙන් ලෝඩ් වෙනවා ඉන්ටර්නෙට් එකෙන් සර්ච් වෙන දෙයක්. Windows 8 එකේ තියෙන තවත් සුවිශේෂී දෙයක් තමයි මෙන්න මේ විදියට ඩෙස්ක්ටොප් එක arrange කරගන්න පුළුවන් වෙන එක. සෙටින්ග්ස් වල මෙන්න මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. ස්ටාර්ට් මෙනු එක මේ වගේ කස්ටමයිස් කරගන්නත් පුළුවන්. දැන් බලමු මේ ඇප්ස් දැන් සපෝට් කරනවද කියලා. Microsoft Store එක නම් දැන් සපෝට් කරන්නේ නැහැ. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් කියලා. Windows 8 වල එක්ස්පීරියන්ස් එක ගැන වගේම මේ වීඩියෝ එක ගැන අදහසක් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මාත් එක්ක බෙදා ගන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. like කරන්න මාධව ටෙක් ටිප්ස් Facebook පිටුවට. මේ වගේ තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මම sign out වෙනවා. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්.